සාර්ථක මිනිස්සු සහ අසාර්ථක මිනිස්සු අතර තියෙන එකම වෙනස තමයි තමන්ගේ නිදහස් කාලය පාවිච්චි කරන විදිහ. අසාර්ථක මිනිස්සු නිදහස් කාලයේදී විනෝද වෙනවා, සතුටු වෙනවා. සාර්ථක මිනිස්සු නිදහස් කාලයේදී තමන්ගේ අනාගතය නිර්මාණය කරනවා. වොරන් බෆට් කියනවා ඔබ නිදාගෙන සිටින අතරතුරත් මුදල් උපයන මාවතක් ඔබ සොයාගත්තේ නැත්නම් ඔබට මිය යන තෙක් වැඩ කිරීමට සිදු වෙනවා කියලා. ඔබට පුළුවන් රැකියාව කරන ගමන් නව සැලසුමක් නිර්මාණය කරගන්න. ඔබ අමතර දෙයකට දක්ෂතාවයක් දක්වනවා නම් ඔබට පුළුවන් ඔබ දක්වන දක්ෂතාවය පිළිබඳව කන්ටෙන්ට් එකක් හදලා YouTube එකට දාන්න. ඔබට පුළුවන් වෙනත් ප්ලැට්ෆෝම් එකක ඔබේ ස්කිල් එක ප්‍රදර්ශනය කරන්න. ඒවත් නැත්නම් ඔබ අලුත් සොයා ගැනීමක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ සොයා ගැනීම පිළිබඳව රිසර්ච් එකක් කරන්න. ඒ සොයා ගැනීම මේ ලෝකයේ ශ්‍රේෂ්ඨ සොයා ගැනීමක් බවට පත් වෙන්න පුළුවන්. ඔබ කුඩා ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔබේ ව්‍යාපාරයේ පරිමාව තවත් විශාල කරගන්න ඔබ ඒකට අවශ්‍ය කරන සැලසුම් ටික හදාගන්න. ඔබ ස්වයං ව්‍යාපාරයක් කරනවා නම් ඔබේ ස්වයං ව්‍යාපාරය දේශීය මට්ටමේ සහ ජාත්‍යන්තර මට්ටමේ වෙළඳාම දක්වා ගොඩනගා ගන්න ඔබ සැලසුමක් හදාගන්න. මේ ලෝකේ හැම මනුස්සයෙක්ම මොනවා හරි දක්ෂතාවයක් තියෙනවා. ඔබේ දක්ෂතාවය ඔබ මුලින්ම හඳුනා ගන්න ඕන. ඉන්පසුව ඒ දක්ෂතාවය පිළිබඳව ඔබ පූර්ණ වශයෙන් රිසර්ච් එකක් කරන්න ඕන. තමන්ගේ දක්ෂතාවය මිනිස්සු අතරට ඇරයි යන්නේ මොන විදිහකටද කියන වැඩපිළිවෙල ඔබ නිර්මාණය කරගන්න ඕන. ඒ දක්ෂතාවය තවදුරටත් වැඩි දියුණු කරගන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා ඔබ සොයා ගන්න ඕන. ඒ දක්ෂතාවය පාවිච්චි කරලා ඔබ ආදායමක් උපයන්නේ මොන විදිහටද කියන එක ඔබ සැලසුම් කරගන්න ඕන. ඒ නිසා තවදුරටත් තව කෙනෙකුගේ ව්‍යාපාරයක් ගොඩනැගීම වෙනුවෙන් ඔබ ලබා ගන්න අල්ලස යටතේ හැමදාමත් ජීවත් වෙන්නේ නැතිව ඔබේ ව්‍යාපාරයක්, ඔබේ නිර්මාණයක්, ඔබේ දක්ෂතාවයක් මේ සමාජයට ඇතුළත් කරලා එයින් ආදායමක් ලබා ගන්න ක්‍රමය ඔබ දැන්මම සැලසුම් කරන්න ඕන. ඒකට අවශ්‍ය කරන සැලසුම ඔබහදා ගන්න. ඒකට අවශ්‍ය කරන පළමු පියවර ඔබ නිර්මාණය කරගන්න. කන්ටිනියු මේ වැඩේ කරන් යන්න. ඒ සැලැස්ම ක්‍රියාත්මක කරන්න ඔබේ මනස පුහුණු කරන්න. සාමාන්‍ය පාෂාණයක් දියමන්තියක් බවට පත් වෙන්නේ අධික පීඩනයකට ලක් වුණාම. ඒ නිසා ඔබේ පීඩාව, ඔබේ වේදනාව, ඔබේ මහන්සිය අනාගතයේදී ඔබ වටිනාකමින් ඉහළ, ඔබේ වටිනාකම දහස් ගුණයකටත් වඩා වැඩි අගයකින් විකිණෙන දියමන්තියක් බවට පත් කරගන්න එක ඔබ සතුයි. ක්‍රිස්ටල් IQ අපි හැමදාම ලෑස්ති ඔබේ මනස බලවත් ක්‍රිස්ටල් IQ එකක් කරන්න. තවත් ජයග්‍රාහී වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. අපි ක්‍රිස්ටල් IQ..